ආයුබෝවන්. උසස් පෙළ ප්‍රතිඵල ආවා නේද? ඉතින් සමහරුන්ට අපේක්ෂා කරපු ප්‍රතිඵලය ආවා. හැබැයි සමහරුන්ට තාම තමුන් අපේක්ෂා කරන ප්‍රතිඵලය ආවේ නෑ වෙන්න පුළුවන්. බය වෙන්න එපා. පළවෙනි පාරෙන්ම හැම මනුස්සයෙක්ටම ජීවිතේ හරියන්නේ නෑ. ඔයාට තව අවස්ථාවල් තියෙනවා. ඉතින් අපි අරගමු ඒ අවස්ථාව ප්‍රයෝජනයට. මේ ඔයාට හම්බෙන අන්තිම තුරුම්පුව. ඒ ලෙවල් විභාගෙට තව මාස 4ක් වගේ කාල සීමාවක් තියෙන්නේ. 2026 මේ වෙනකොට ගොඩක් තියරි කරුණු ආවරණය කරගෙන අවසන්. එතකොට 2026 පන්ති වලට අපි තාමත් පන්තියට සිසුන් බඳවා ගන්නවා. එතකොට පහුගිය ඔබට මගහැරිච්ච ඕනෑම පාඩමක් ඔබට ලෙසන් පැක්ස් විදියට බයි කරලා රෙකෝඩින්ග්ස් ඒ වගේම ඒවට අදාළ ටියුට් අරගෙන සම්පූර්ණ කරගන්න ඔයාලට තාමත් අවස්ථාව තියෙනවා. ඒ වගේම අපේ රිවිෂන් එක මේ මාස 4 තුල විශේෂයෙන්ම උසස් පෙළ විභාගයට ඉලක්ක කරන පාඩම් අපි තෝරගෙන විශේෂයෙන්ම අනිවාර්යයෙන්ම ඔයාට එන පාඩම් අපිට විශේෂ අවධානය යොමු කරන්න පුළුවන් පාඩම් කොටස් තෝරගෙන අපි විශේෂ රිවිෂන් එකේ ප්‍රශ්න පත්‍ර වලට උත්තර ලිවීම, විශේෂයෙන්ම ප්‍රශ්න වලට උත්තරයක් සංවිධානය කරගන්න විදිය, බහුවර්ණ ප්‍රශ්න, ව්‍යුහගත වර්ගයේ රචනා ප්‍රශ්න, මෙට්‍රික් අභ්‍යාස, මැප් මාකින් මේ වගේ අපේ විෂයට අදාළ ලොකු පතයක් මේ වෙනකොට ආවරණය කරන්න සූදානමින් ඉන්නවා අවසාන තුරුම්පුව විදිහට අන්තිම මාස 4. ඉතින් අපි විභාගෙට මාස 2ක් තියලා මේ හිතට තිතට ජියෝග්‍රැෆි පන්තියට කිසිදු නව දරුවෙක්ව බඳව ගන්නෙ නෑ. මේ ඔයාට හම්බෙන අවසාන තුරුම්පුව කිව්වේ ඒකයි. මේ මාස 2 තුල පමණක් අපි අපේ පන්තියට අලුත් සිසු සිසුවියන්ව බඳව ගන්නවා. ඔයාට පුළුවන් මේ වැඩපිළිවෙලත් එක්ක සම්බන්ධ වෙලා ඔයාට බැරි වෙච්ච, ඔයාට මගහැරිච්ච, ඔයාට කරගන්න බැරි වෙච්ච විෂය කොටස් පිළිවෙලකට ආවරණය කළා මේ මාස කිහිපය තුල අතිශය කැපවීමෙන් වැඩ කරලා ඔයාගේ ඒ සිහිනය කරා ළඟා වෙන්න. ඉතින් ඒ හින්දා මෙන්න ඔයාගේ අන්තිම තුරුම්පුව එන්න අපේ රිවිෂන් පන්තියට, එන්න අපේ ප්‍රශ්න පත්‍ර වලට උත්තර ලියන පන්තියට ඔයාට පුළුවන් ඔයාගේ මගහැරිච්ච කොටස් සම්පූර්ණ කරන්න. අපි භෞතිකව වගේම මාර්ගගතවත් පන්තිය පවත්වනවා. ඔයාට මේ පේන්නේ අපේ පන්තිය මාර්ගගතව පැවැත්වෙන දිනය, ඒ හා සමගාමීව මේකට අදාළ වෙලාවන්. ඒ වගේම අපේ භෞතික පන්ති පැවැත්වෙන ආයතන, ඒවට අදාළ වෙලාවල්, දිනයන් ඔයාට මේකේ පේනවා. ඉතින් මේ කැමති පහසු විදියකට අපිත් එක්ක සම්බන්ධ වෙන්න අන්තිම තුරුම්පුවෙන් ඔයාව ගොඩ දාන්න අපි ලෑස්ති. මතක තියාගන්න ලංකාවේ වැඩිම ඒ සාමාර්ථ ප්‍රමාණයක් බී සාමාර්ථ ප්‍රමාණයක් එක්ක ඉහළම සමත් ප්‍රතිශතයක් තියෙන එකම භූගෝල විද්‍යාව පන්තිය මේකයි. ඉතින් රැවටෙන්නේ නැතුව හරි තැනට ඇවිල්ලා හරි විදියට ඔයාගේ වැඩේ කරන්න. මම හිතට තිතට ජියෝග්‍රැෆි උගන්වන ඔයාගේ ආදරණීය ගුරුතුමිය රුවන්මාලි ජයවික්‍රම.